Little bit. Gerard ඔබට ඔහොම යන්න දෙන්න බෑ. අපි වචන ස්වල්පයක් ඔබගෙන් අසන්න කැමතියි. ඔබ ජයග්‍රහණය පිළිබඳවත් මේ තරගය පිළිබඳවත් යම්කිසි වචන ස්වල්පයක් කතා කරන්න ඔබට අවස්ථාව. මං හිතන්නේ ඉතා හොඳ තරගයක් අපි ක්‍රීඩා කරා. අවුරුදු 6ක් මේ ක්‍රීඩා තරගය පවත්වන එක හරි ලේසි නෑ ඉඳගෙන ඒක භාරදූර කටයුත්තක්. අපි ඉස්සලාම thanks කරනවා බෙන්ජමින් සර් ඇතුළු අපේ ඕල් බොයිස් එකේ සියලු දෙනාට. මොකද අපි නමක් කියන්න බෑ. සියර් ජෝන් එහෙම ඇක්ටිව්ම අපිට මේ තරගය කරලා සෑහෙන සහයෝගයක් ලබා දෙනවා. මං හිතන්නේ අපේ ඉන්න සේවියර් එකේ අනිත් කට්ටියත් එන්න ඕන ඉස්සරහට. මේක අපි විතරක් හැමදාම ගහන්න බෑ. තව ටීම්ස් හැදෙන්න ඕනේ. හැදිලා අපි මේ ගමන යන්න ඕනේ. දැන් අපිට ඉස්කෝලේටත් හොඳ අවස්ථාවක් හම්බවෙලා තියෙනවා හොඳ ගමනක් යන්න. අපි ඒ නිසා අපේ ඉස්කෝලේ ක්‍රීඩා ක්‍රිකට් එකත් හදාගෙන අපි ඉස්සරහට මේ තරගාවලිය මෙහෙ විදිහට ගෙනියමු. ප්‍රශ්නයක් වෙන්නේ නෑ. මොකද වයස යන එක ප්‍රශ්නයක් වෙන්නේ නෑ කාටවත්. එතකොට අපි ඒ තරගෙට ඉස්සරහ කට්ටියත් හොයාගමු. ඊළඟට හම්බ වෙමු බිග් මැච් එකේ.